Natura. Madiri ran, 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 karakin raku. Atite evilunu gini, sihwene vata. Karanu kumak dai. No dani mitamat ite itasana sa pirimadimi suara hari rade suara hari rade विशाल सिंह पूरी सिंधु के अंतिया खता कर गन्दत बै मैं मकेला रे अन्ने वो इलाक राउंड के सिंह करंडा मोने मुख्यतः मिनिस्ट्रो बलाग ने इन्ने विशाल कोई भी लाइव द सिंह करंडा केला वो अपने स्टेज के ऊपर निकाम पुटवा का वार्ड कर ला रही थी अन्नोने है भाई टिंग टिकट कपाई दरने टिकट कपाना तमं कपोनो इलांग प्रश्न इट वा बर बदल अगारे फ्रांस के विंडी में फायर वेला अगारे फ्रांस के एक्सेप्ट ला चूर रेखा पार्टी एक वेडी सेट सूदी बड़ी मार्गर निवेदन उत्तर क्लास के पैते अन्य द
යනවා චම්මි. ආ. උනේ පුතේ බලන්නකෝ. මං තාත්තට කෝල් දෙක තුනක්ම දුන්නා. කොහොමද දරුවා අන්ස කරන්නේ නැහනේ. මොකක්වත් කරදරයක්වත් දන්නේ නැහැ. මොනවාරි ඉල්ලන්න කෝල් කරන්න කියලා හිතන්නේ නැති. ඇයි ආච්චි මච්චර කෝල් ගත්තේ? එහෙම කියන්න එපා පුතේ. ඒ මගේ පුතා නිසානේ. නමට පුතා. එකනේ ආ කසාද බඳලෙන්න කෙනා ආච්චිමට අඳුනලවත් දුන්නේ නැත්තේ. Nova Vaseline Body Lotion සමට ස්වභාවයෙන්ම උරුම නිරෝගී බව සහ පැහැපත් බව රැකදේ. රස හදවත් drop වෙන කොතැනත් Kiehl's Crest රස ගුණ සපිරි රටේම සුපිරි. Divitura එකනේ ආ කසාද බඳලෙන්න කෙනා ආච්චිමට අඳුනලවත් දුන්නේ නැත්තේ. අනිතක සහෝදරිකුත් ඉන්නවලු මට. කාගේ අම්මා කෙනෙක්ගේ දරුවෙක් වුණත් ඒ මගේ සහෝදරයානේ. අඩුමතර මේ සහෝදරයා කළුදු සුදු කියලාවත් මන් දන්නේ ආච්චි අම්මේ. ඕ මගේ පුතේ. ඒක නම් ඇත්ත. අනේ මන් දන්නේ මේ ළමයා ඇයි යාගේ පවුලේව අපට අඳුරලා දෙන්නේ නැත්තේ? කියපු බොරු එළිවේ කියලා වෙන්නේ නැති මොනතරම් බොරු කියලා දන්නේ නැනේ නෑ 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 මගේ පුතා කවදාවත් බොරු කියන්නේ නැහැ මං යගෙන අහලා බලන්නම්කෝ हेलो उदुल ओ आ වැඩක දින්නේ නෑ ෂා කියන් මේ මං අද හොස්පිටල් එකට යනවා විශාල බලන්න ඔයාට වැඩක් නැත්තම් විතරක් එන්න පුළුවන්ද මගෙත් එක්ක යන්න ඔයාට අද ම යන්න ඕනේද නෑ ඔයාට වැඩක් තියෙනවා නම් කමක් නෑ මං අපේ අලිත් එක්ක යන්න නෑ නෑ මං එන්න හරි එහෙනම් මං ඔයාලට ගෙදරින් පිට වෙද්දි කෝල් එකක් දෙන්න ඔකේ ෂා බයි මම ටීල්කින් හොස්පිටල් එකට යනවා. තනියම? නෑ උදුල් එන්න කිව්වා. ඔයාටත් ඉතින් ඕන දෙයකට නැට්ට වගේ උදුල්ම තමයි. උදුල් ඉතින් මගේ හොඳම යාළුවනේ. එයා නැට්ට වගේ ඉන්න ඕනේ තමයි. ඊෂා. ඔය යන ගමමම පොඩක් අඩු කරන්න. සීතාවත් කොහොන්ටද යන්නේ පයි කියලා වාට.
අම්මා විශාලට මෙහෙම වුණේ මං හින්දා. එන් සම්මන් යන්න මොන. ගුරු කරද මුංගු තුල්සි සහ කුරුඳු වලේ අහුණේන් ලව් චින්ජ ප්ලස් කීල්ස් ක්‍රෙස්ට් හඳුන්වා දෙන කරි සහ කුකුල් මස් රසති සොයා මීට් කටට රසට පහසු මිලට දිවිතුරා දැක්කද ඔයාව බලන්න මේ ඉස්සරහා ඉන්න සෙනගතුගේ ආ පිරිලා සෙනග ඔයාව බලන්න ඕනි කියලා පොර කනවා ආ මට කිව්වා ඒක තමයි අර අර ටීවී එකේ පෙන්නුවනේ අම්මෝ ඒවා දකින්දි නම් මං හිතුවා මගේ පුතා අනිවාර්යෙන්ම මේ තනගේ දිනනවාමයි කියලා දිනනවාමයි කියලා ඒ ඉතින් මට අයිසින් කරන්න පුළුවන් වුණොත් නේ අනේ දෙයනේ හයි මයි පුතේ ඔයගේ කතා කියන්නේ ඔහොම කියන්න එපා ඔය අනිවාර්යෙන්ම සින් කරන්න ඕනිමයි मगे पान माए पुते आपतम की अंडोने अंदे खाऊ पुते में කවුද පුතේ මේ වැඩේ කරන්න ඇත්තේ මං යාලුව කවුද කියලා අඳුරන්නේ නැහැ අම්මේ මගේ පුතා මේ තරඟෙන් දිනනවා බලන් ඉන්න බැරුව මේක ලස්සනට ප්ලෑන් කළා කරපු වැඩක් ප්ලෑන් කරපු වැඩක් මොකද ශානිකාය කිව්වේ නෑ විපුල මම කිව්වේ පුතා මේ තරඟේ දිනනවා බලන් ඉන්න බැරි කමට කවුරු හරි කෙනෙක් ප්ලෑන් කළා කරපු වැඩක් මේක ප්ලෑන් කළා කරපු වැඩක් අනිවාර්යෙන් අනිවාර්යෙන් ඔව් මෙයාව වටන්න තමයි මේක ප්ලෑන් කළා ගලේ නෑනේ තාත්තේ මම නේද ඒ වළිය මැදට ගියේ මෙහෙමනේ මැද්දට ගියාට වඩා ඔයාව ඒක මැද්දේ කොටු කරගත්ත වෙන්න පුළුවන් නේද ඔය තාපසය වගේ ඉන්නේ උන් බලමු ඉස්සරහට එලිදරව්වේ නැහැටි මොකද මම මේක අතාරින්නේ නැහැ මම මේක හොයනවානේ මේ විපුල අර ඔයාගේ ලෑන් ප්‍රොජෙක්ට් එකේ කට්ටිය ඉන්නව නේද ඒගොල්ලෝ දම්මලා බැරිද මේ කේස් එක හොයන්න ඔව් දැන් කොහොමත් මේක පොලිසියෙන් හොයනවානේ අපි බලමු බලමු මේ මං ඉන්නම් කොය ලෑන් ප්‍රොජෙක්ට් එකේ කට්ටිය හම්බ වෙන්න මාත් එන්නම් එතට ඔයා හේ ගැන කලබල වෙන්න එපා මේ ශානික මම දැන් කොහොමත් අදත් එතනට යනවා ඒක මම බලා ගන්න ඒක මම හොයා ගන්න ඒක ප්‍රශ්නයක් නෑ Dara's Grand Christmas Sale December 12th වෙනිදා සිට 80% දක්වා වට්ටම් බැංකු වට්ටම් සහ පාසු වාරික ගෙවි දැන්ම Dara's app එක download කරගන්න රෝස සුවඳ තවත් තිබු කලක් රැඳෙන්න ඩබල් පර්ෆියුම් ලුක් සමගින් එන නව සන්ලයිට් රෝස් දිවිතුරා
पोते ओया मेकट साखी देनकोट ओया देख हेम देखम हरियटम की अंडोने हरियटम की अंडोने मेकट संबंध किसी के ने कतारी न होदने किसी के ने कतारी न होदने अतरम मेके समहारिट मे विन कथावक तीन पुलवाण अभी नुहितन मेका विनम विधि प्लान कर लगे नहीं दशानिका वया मेकट खलबल वेन्नपा मेदट पनी नेपा एक मट हैंडल कर गंट दे एक मम गान हैंडल कर कथा भागर कुट मे संबंध भूम पारिश्रम कथा कर अनावश्य वचन पिटकरण्यप विपुल पुते एत्तम कीनवाना मटना मेकट सेक अर केल्ल कौद ईशा औ ना तू विना कौद अने अम्मे मे विकार गेवन तू इन्नो अद शानिका मट पुडक एलियट यन्न तीनो मम पुडक गिहिन एन्न कोहेद यन्ने मी पल्लयाट अरे एक कनेक माव हम्बेन एनवा किला किवा मट अग्गल एन्न पडस गल एनो अने मंद ओयात परिसमें प्रश्न खरदर करे अब दुवे अने परश्रम साक्षी तुरा।